හිතයි බඩයි දෙකම පුරව ගන්න අකුරු තුනේ මේල් එක ලේසියෙන්ම ගෙදර හදමුද? හදන්න ඕන කරන හැමදේම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ නිසා වීඩියෝ එක සේව් කරගෙන try එකක් දීලාම බලන්න. ටෙම්පරාදෝට එකතු කරේ විනාඩි 15ක් පොඟවපු බාස්මති. ඉදෙන බත් එකේ යාන්තමින් වතුර තියෙද්දි ෆුඩ් කලරින් දාන්න. එතකොට ලස්සන පාටට බත් එක උයා ගන්න පුළුවන්. දැන් ක්‍රිස්පි චිකන් හදමු. මේ හැමදේම එකතු කරලා විනාගිරි තේ හැන්දකුත් එකතු කරන්න. ඒක වීඩියෝ එකේ මිස් වුණා. විනාඩි 20ක් 30ක් මැරිනේට් වෙච්ච චිකන් දැන් අපි කෝට් කරගන්නයි ලෑස්ති වෙන්නේ. මේක කෝට් කරද්දී කෑල්ල ලොකු වෙන්න කියලා 3-4 පාරක් කෝට් කරන්න එපා. උපරිම දෙපාරකට කෝට් කරගන්න. එතකොට තමයි මේක රසට ලස්සනට හැදිලා එන්නේ. අපි කෝට් කරපු චිකන් ටික බැදගන්නේ මීඩියම් හීට් එකේ. කොයි වෙලාවෙවත් ලිපේ ගින්දර වැඩි කරගන්න එපා. චිකන් බදිනකොට ඉතුරු වෙන මේ පිටි කෑලි ටිකෙන් තමයි අපේ ග්‍රේවි එකේ thickness එක හදාගන්නේ. ඉතින් ඉතුරු කලමනත් එක්ක ෆ්‍රයිඩ් කරපු චිකන් කෑල්ලකුත් එකතු කරලා මේ ටික අපි පේස්ට් එකක් වෙන්න බ්ලෙන්ඩ් කරගන්නවා. අවසාන පියවර විදියට තෙප්පරාදුවට ස්පයිසස් එකතු කරාට පස්සේ පේස්ට් එකත් එකතු කරලා චිකන් ස්ටොක් වලින් මේක උතුරව ගන්න. මෙතනදී ඔයාට පුළුවන් කැමති නම් තව සුප් කියුබ් එකකුත් එකතු කරන්න. දැන් රස බලන වෙලාව. මේ විදියට ගෙදර හදාගත්තම බඩ පිරෙන්න හිත පිරෙන්න රස බලන්න පුළුවන්. ඉතින් රස බැලුවොත් මටත් කියන්න. ගිහින් එන්න සුබ දවසක්.